අයියා! ඇයි? ඔයා කොහේ හරි යන්න හදන්නේ? ටවුන් එක යනවා. ඇයි ඒ? යන්න ඕනේ ගිහින්. හේතුව? පොඩි බඩු ටිකක් තියෙනවා ගන්න යන්න. ඔව්. මං අද ටවුමේ ගියානේ. ඔව්. ඉතින්? ඉතින් මං ඔයාට තෑග්ගක් ගෙනාවා. මොකක්ද තෑග්ග? ආ ඔයා බලන්නකෝ. බලමුකෝ එහෙනම්. ෂා ලස්සනයි. ලස්සනයි? හ්ම්. ලස්සනයි. ඔව්. දාලා බලමු. දාලා බලන්න ලස්සනයිද කියලා ඔයාට. ලස්සනයි නේ. ලස්සනයි නේ. ඒකනේ. ඒකනේ නංගිලා ඉන්නේ අයියලාට වරන් දෙන්නනේ. ඒකනේ මං ඔයාට ආදරෙයිනේ. ඒකනේ නංගිලා ඉන්නේ ඒකටනේ. දැන් ඔයාට සතුටුයිද? එහෙනම් සතුටු නැද්ද නංගි අරන් දෙනකොට? ඒකනේ. දැන් thank you නංගියෝ. ආ.